දැන් අප configure කිරීමේ ක්‍රියාවලිය ආරම්භමු. අපට අවශ්‍ය වන්නේ පරිගණකය තුලින් router තුලට පිවිසි එය configure කර ගැනීමයි. මේ සඳහා ඔබට පහසු web browser එකක් භාවිත කළ හැකි. Internet Explorer, Firefox, Chrome ආදීන් ඔබගේ පරිගණකයේ සතුව මේ වන විටත් පවතින web browser මේ සඳහා භාවිත කළ හැක. අප ඒ සඳහා ඉතා බහුලව භාවිත වන Internet Explorer භාවිත කරමු. දැන් අප router තුලට පිවිසීමට router IP address එක භාවිත කර ගන්නවා. මේ සඳහා web browser එකේ ඇති address bar එක මත 192 තිතක් 168 තිතක් 1 තිතක් 1 යනුවෙන් type කර ඉන්පසු enter කරන්න. ඔබට ලැබෙන මෙම window එකේ router username සහ password ඇතුළත් කළ යුතුයි. අප මෙහිදී භාවිත කරන්නේ ZTE W300 යන router වන අතර මෙහි username එක admin ලෙසත් password එක admin ලෙසත් භාවිත කරන්න. එසේම ඔබ සතුව TP-Link routerයක් ඇතනම් එහි username එක සහ password එක admin ලෙසම භාවිත කරන්න. ඔබ සතුව ඇත්තේ ProLink H5004NK routerයක් නම් එහි username ලෙස admin සහ password ලෙස password භාවිත කළ යුතුය. ZTE HNH108L routerයට අදාළ username එක admin සහ password එක $LT@SLTBB ලෙස ඇතුළත් කිරීමට මතක තබා ගන්න. ඔබ විසින් භාවිත කළ password එක ඉදිරියේදී නැවත අවශ්‍ය වන බැවින් එය ආරක්ෂාකාරීව තබා ගන්න. මේ අනුව නිවැරදි username සහ password ඇතුළත් කිරීම හරහා router login විය යුතුය. මේ ඔබ පිවිසෙන්නේ router user interface එකටයි. මෙහි interface setup යටතේ internet, LAN සහ wireless ලෙස මෙහි tab 3ක් තිබෙනවා. ඔබ internet tab එක select කරගත යුතුය. Internet tab එක තුලදී ඔබ මෙවැනි user interface එකට පිවිසෙනවා. දැන් අප මෙම user interface මත router configuration සඳහා අදාළ settings නිවැරදිව ඇතුළත් කරගත යුතුය. Virtual circuit තුල PVC හි අගය 0 සහ VPI හි අගය 8 VCI හි අගය 35 ලෙසත් ඇතුළත් කරගත යුතුය. සාමාන්‍ය තත්වේදී එනම් default setting තුලදී අප PVC අගය 0 කළ පසු VPI අගය 8 ලෙසත් VCI හි අගය 35 ලෙසත් සටහන් වෙනවා. කළ යුත්තේ එය එසේම තිබෙනවාද යන්න නිශ්චය කර ගැනීම පමණයි. නමුත් ඇතැම් විටදී එය එසේ නොවන්නටද පුළුවන්. එම නිසා ඒ ගැන වඩාත් අවධානයෙන් සිට අදාළ default settings එයාකාරව නොමැති නම් VPI 8 සහ VCI 35 ලෙස ඇතුළත් කිරීම කළ යුතුය. ඉන්පසු මෙහි ISP යටතේ තුන්වෙනියට තිබෙන PPPoA ඇල ඉරක් PPPoE යන්න select කරගන්න. මේ user interface හි මදක් පහලින් වන්නට service name, username සහ password ඇතුළත් කිරීමට ඇත. මෙහිදී service name ලෙස SLT ලෙසත් ඔබ අන්තර්ජාල සම්බන්ධතාව ලබා ගැනීමේදී ශ්‍රී ලංකා ටෙලිකොම් මගින් ලබා දුන් password slip එක තුළ ඇති username සහ password නිවැරදි ලෙස ඇතුළත් කළ යුතුය. උදාහරණයක් ලෙස මෙහි username එක aaaaa@sltbb ලෙස සලකමු. Password එක 123456 ලෙස සලකමු. වඩාත් වැදගත් වන්නේ මේ username සහ password ශ්‍රී ලංකා ටෙලිකොම් විසින් ලබා දුන් ආකාරයටම ඇතුළත් කිරීමයි. එය configure කිරීමේ ක්‍රියාවලිය සාර්ථක වීමට හේතු වෙනවා. Username සහ password මේ ආකාරව ඇතුළත් කළ පසු පහලින් තිබෙන encapsulation හි PPPoELLC ලෙස සටහන්ව ඇද්ද යන්න නිශ්චය කරගන්න. මේ සියල්ල නිසියාකාරව සිදු කළ පසු save කිරීම මගින් router configuration ක්‍රියාවලියෙහි මූලික කොටස ඔබ විසින් සිදු කරා. සියල්ල නිවැරදි නම් router ඉදිරිපස රතු පාටින් දැල්වී පැවති LED සංඥාව කොළ පැහැ ගැන්වෙනවා. දැන් අප බලමු wireless enable කර ගැනීම එනම් router නිසි පරිදි Wi-Fi configure කරගන්නේ කෙසේද කියලා. Wireless access point එකක් ලෙස configure කර ගැනීමට router interface එකේ wireless නැමැති tab එක තෝරා ගන්න. මේ wireless tab එකට අදාළ පිටුවයි. මුලින් ඇති access point එක activate කරගත යුතුය. ඔබගේ wireless access point එක එනම් Wi-Fi කලාපය
පාස්වර්ඩ් යොදා ආරක්ෂා කරගත්තේ නැත්නම් ඔබගේ Wi-Fi කලාපය පිටත අය සඳහාද විවෘත වෙනවා. එසේ නොවීමට නම් ඔබගේ Wi-Fi කලාපය පාස්වර්ඩ් එකක් මගින් ආරක්ෂා කරගත යුතුයි. Broadcast SSID activate කරගත් පසු Wireless Access Point වෙත නමක් යොදා ගන්න අවශ්‍යයි. මේ සඳහා ඔබගේ මනාපය පරිදි නමක් භාවිත කළ හැකි අතර එය ZTE ලෙස default සටහන්ව තිබෙනවා. අප එය SLT ලෙස වෙනස් කරමු. දැන් එසේනම් අප බලමු password මගින් ආරක්ෂා කළ Wi-Fi කලාපයක් බවට පත් කරන්නේ කෙසේද කියලා. Authentication type එක තෝරා ගත යුතුයි. Authentication type එක disable වෙනුවට WPA PSK ඇලයිරක් WPA2 PSK තෝරා ගන්න. ඉන්පසු පහලින් ඇති encryption ක්‍රියාත්මක වීම එසේත් නැත්නම් active වීම සිදු වෙනවා. Encryption වර්ග තුනකින් සමන්විතයි. Min, TKIP, AES යන්න තෝරා ගත යුතුයි. දැන් ඔබ password ලෙස යෙදීමට අපේක්ෂා කරන සංකේත යොදන්න. මේ සඳහා අවම වශයෙන් සංකේත 8ක් සහ උපරිම සංකේත 64ක් භාවිත කළ හැකිවන අතර උදාහරණයක් ලෙස මේ සඳහා සංකේත 8ක් password එක ලෙස භාවිතයට ගනු ලබනවා. ඔබ මේ සඳහා ඔබට මතක තබා ගත හැකි නමුත් ඔබගේ අසල්වැසින් අනුමාන නොකරන password එකක් යොදා ගත යුතුයි. දැන් ඔබ මේ settings save කළ විටදී password සමග Wi-Fi router එක configure වීම සිදු වෙනවා. ඉන්පසු maintenance tab එක select කර system restart කරන්න. මෙහි current settings select කර restart කරන්න. ඉන්පසු විනාඩි 2ක පමණ කාලයකින් පසු router restart වෙනවා. දැන් ඔබ රවුටරේ ඉදිරිපස LED සංඥා දෙස බැලුව විට ඉන්ටර්නෙට් සඳහා අදාළ LED බල්බය කොළ පාටින් දැල්වී ඇති බව පෙනේවි. ඔබගේ ලැප්ටොප් පරිගණකය මගින් හෝ ස්මාර්ට් දුරකථනය මගින් Wi-Fi කලාප සර්ච් කිරීමේදී ඔබගේ Wi-Fi කලාපය SLT ලෙසින් දැකිය හැකි වෙනවා. දැන් ඔබට රිසිසේ අන්තර්ජාලය හා සැරිසැරීම උදෙසා සියල්ල සූදානම්. ගෘහස්ථ පාරිභෝගික ඔබගේ අවශ්‍යතාවයට සරිලන පරිදි පැකේජ් කිහිපයක් ශ්‍රී ලංකා ටෙලිකොම් වෙතින් දැන් හඳුන්වා දී තිබෙන අතර ඒ පිළිබඳ වැඩි විස්තර සඳහා www.slt.lk අපගේ වෙබ් අඩවියට පිවිසෙන්න.